බලාපොරොත්තුගෙනවා ඔලිම්පික් ක්‍රීඩා උල්ල සඳහා සුසුකම් ලබන්න. ගොඩක් අය මට විශ් කරලා තිබ්බ, පෝෂ්‍යා කරලා ටැක් කරලා තිබ්බ, එයාට ගොඩක් ස්තුතියි. Essere Veronica Crida, ma è la volta della finale. Primato nazionale di Sri Lanka, quello di Yupun. Yupun Abeykun Muyandi Selage, che partirà in corsia 2, poi Jan Volko, che è con 10 e 13. Il silenzio per la finale. L'avvio con Sissé che sembra davanti. Bene anche Yupun Abeykun Sissé. Bene Lorenzo Patta, attenzione a Lorenzo Patta, signore e signori. Lorenzo Patta è un italiano davanti a tutti, anche se non corre Marcel Jacobs. 10 e 13 per Lorenzo Patta. E sarebbe grazie 13, significa ora aspettiamo la conferma della... Iting volimo che hanno Itali Savona vale tibuno Savona international meeting negedi tappare eka dahadesham ekai pahakkara kvarta kalla mage South Asian රෙකෝඩ් එකම නැවත වාරයක් අලුත් කරන්න මට හැකියාව ලැබුණා. ඉතින් 2020 වර්ෂයේදී ජර්මනියේ දේශාවල මට තප්පර 10.16ක කාලයක් වාර්තා කරලා තමයි මගේ පරණ වාර්තාව තියන්න හැකියාව ලැබුණේ. ඒ කොහොම වුණත් ඊයේ හීට් එකෙන් තප්පර 10.13ක කාලයක් මට වාර්තා කරන්න හැකියාව ලැබුණා. නමුත් වින්ඩ් එක +2.2 උඩ නිසා එක වාර්තාවක් විදියට ගන්න බෑ. කොහොම වුණත් ෆයිනල් එකේදී ලීගල් වින්ඩයක් එක්ක තප්පර 10.15 කාලයක් වාර්තා කරන්න ලැබුණ නිසා ඒක ශ්‍රී ලංකා වාර්තා විදියට මට පිටවන්න හැකියාව ලැබුණා. ඉතින් ඊයේ තරඟයේ ඉන්ටර්නැෂනල් මීටින් එක ගොඩක් හොඳ ඇත්ලීට්ලා එකට සහභාගී වුණා. මීට සිට විතරක් නෙමෙයි අනිත් ඉවෙන්ට් වලට. ඉතින් ඒකෙදි හීට් එකේදී ඉතාලි ජාතික වාර්තාව පිටවන්න හැකියාව ලැබුණා මාෂල් ජේකොබ්ට. තප්පර 9.95 කාලයක් වාර්තා කරලා. ඉතින් ඒ වගේම අයිවරි කොස්ට් වල සීෂේ හුත් තරඟාවලියට සහභාගී වුණා. ඔහුගේ පෞද්ගලික හොඳම කාලේ තප්පර 9.93. ඉතින් ඔවුන් එක ක්‍රීඩා කරලා මට තරඟයේ දෙවැනි ස්ථානය ලබා ගන්න හැකියාව මට ලැබුණා. ජේකොබ් ෆයිනල් එක සිරිප්නත් ඔහු දුවන්නාවේ නැහැ. ඔහු ඇරනකොට ඉතුරු සියලුම අය හිටියා. ඉතින් ගොඩක් සතුරු යවුන් එක තරං කල් ලෙවෙල්ලා මේ වගේ හොඳ කාලයක් මගේ අවුඩෝ සීසන් එකේ පළවෙනි මීට් එකේදී වාර්තා කරන්න හැකියාව ලැබිච්ච එක ගැන. ඉතින් ඔලිම්පික් පරිසාධන මට්ටම තප්පර 10.05. ඔලිම්පික් උල්ලට සහභාගි වෙන්න මං ඒ කාලේ වාර්තා කරන්න ඕන. එහෙම නැත්නම් වර්ල්ඩ් රැන්කින් වල මුල් 50-56 දෙන ඇතුළට එන්න ඕන. ඉතින් මේ වෙද්දි මට විශාල ලකුණු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී පැවැත්වෙන හොඳ තරගාවලි වලදී මීට වඩා හොඳ කාලෙන වාර්තා කරලා ඉවරලා ඔලිම්පික් ක්‍රීඩා උල්ල සඳහා සුසුකම් ලබන්න. මේ යුරෝපේ තියෙන කොවිඩ් ප්‍රශ්න සහ මීට් කොච්චර තිබ්බත් අර රෑන්කින් වලින් ඉස්සරහට යන්න පුළුවන් හොඳ මීට් වලට තියෙන රෂ් එක වැඩි. මොකද ගොඩක් අය ට්‍රයි කරනවා හොඳ ඇත්ලීට්ලා ඒ මීට් දුවන්න. ඉතින් මම ඊයේ දිනේ වාර්තා කරපු කාලයත් එක්ක මම හිතනවා මට හොඳ මීට් දුවන්න හැකියාව ලැබෙයි කියලා. ඉතින් කොහොම වුණත් මගේ මැනේජර් එක මේ විදිහට කතා කරගෙන යනවා හොඳ මීට් වලට යන්න. ඉතින් බලාපොරොත්තු වෙනවා ඉතා ඉක්මනින්ම මීට් වඩා හොඳ කාලෙන් වාර්තා කරලා මගේ බලාපොරොත්තු වෙන ඔලිම්පික් වලට යන්න. ඉතින් මේ වෙලේ ස්තුති කරන්න ගොඩක් අය හිටියත් නම් වශයෙන් ස්තුති කරන්න බෑ. මොකද එක්කෙනෙක් හරි මිස්සුනොත් ඒක මං කරන වැරද්දක්. ඒ නිසා ඒ අයට ගොඩක් ස්තුතියි හැමෝටම. ඒ වගේම ගොඩක් අය මට විශ් කරලා තිබ්බා, පෝෂ්‍යා කරලා ටැග් කරලා තිබ්බා, එයාට ගොඩක් ස්තුතියි. මම මේක ස්තුති කරන්න අවස්ථාවක් කරගන්නවා. මෙච්චර කල් මම එක්ක උන්නා වගේ ඉස්සරහට ඉන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඔයාලා හැමෝටම ස්තුතියි. මේ කොවිඩ් තත්ත්වෙත් එක්ක ලංකාවේ තියෙන ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. මොකද තමන්ගේ ආරක්ෂාව තමන් විසින්ම සපේ ගත්තොත් තමයි මේකෙන් අපිට බේරෙන්න පුළුවන්. ඒ නිසා මම ඒකත් ආදරෙන් ඉල්ලා සිටිනවා අන්තිමට. ගොඩක් ස්තුතියි. මෙවැනි නවතම ක්‍රීඩා තොරතුරු දැනගැනීමට අපගේ SL Sport YouTube channel එක දැන්ම subscribe කරන්න.